උඹ ධාතු වැඩ කරන බල්ලෙක්. ඒකේ කුරුඳු වත්තේ පොෂ් කෙල්ලෙක්. හොල්ලලා අල්ලගත්තේ මගේ බෙල්ලෙන්. පන්දම පත්තු කරේ ගිනි පෙල්ලෙන්. ටික ටික තුරුළු වුණා මගේ තුරුලට. අම්බෝ නටනවා කෙලි ලොල් හදවත. පොඩ්ඩක් ඉන්නකො මට දැන් හති. අපි දැන් නතර කරමු මට ඇති. දැන් දැන් රෝල් වෙනවා මගේ පටි. අද හෙට ගන්න වෙනවා මට ගුටි අප්පට සිරි. මෙන්න මෙතන දඩ බල්ලෙක්. හපන්න එපා මම එල කිරි කොල්ලෙක්. ආසයි වෙන්නට මම කළු සුද්දෙක්. රෝමෙට පැනලා ගියොත් මම වෙඩ්ඩෙක්. පම්පූරි පම් පම් පම්පූරි පම් පම් පම්පූරි පම්පූරි පම් පම් පම්පූරි පම් පම් පම්පූරි. කුකුලෙක් හඬනවා හතරයි වෙලාව. ටැක්සි ඇවිදින් ගහනවා නලාව. දාගෙන බෙල්ලට මේ වේදනා ලාව. ආමුද ඩොක්ටර්ගේ සම්ප්‍රප්පලාප. මේ කන්දේ මම තමයි අයියා. තියාගෙන ඉඳගනින් බොලගේ දෙයියා. කිව්වට තේරෙන්නේ නෑ උඹ බයියා. මාතර සුනිල්ද රංජන් අයියා. කොළ සිය මේ බලමුද අපි වලි. ක්ලියෝපැට්‍රා නම් මාරම ගති. මතක් වෙන්නේ මට ගමේ ඒ අලි. මට අදාළ නෑ පුතා උඹලගේ වලි. නටන්න එන්නකො දැන් පద్මාවති. ආයෙත් හම්බෙමු හෙට වෙට ගාවති. ඩිංගක් සල්ලම් වෙනකොට ගාමිණි. මගේ චිත්‍රපටියෙන් ඔබ මාලිනි. පම් පම් අය පම්පූරි පම් පම් පම්පූරි පම් පම් පම්පූරි පම්පූරි පම් පම් පම්පූරි පම් පම් පම්පූරි. ගෙනල්ලා කනකොට කොරියන් රාමෙන්. නංගිලා වෙලෙනවා මට පෙම්මාලෙන්. ඇවිදන් යනකොට මේ මල් පාරෙන්. ක්‍රිකට් ගහමුද අපි මේ බෝලෙන්. පබ්ලෝ එස්කොබාර් ළඟ ඩිස්කෝ ඩාන්ස්. ඔය නැරිය තව හොඳට පද්ද බං. මම වක්කමක් උඹට ඉස්තරාම්. අපි රෑට ගිහින් කමු තම්බලා. Anuj made this one. අස යන මාත් දැක ලස්සන දුර ගමනක් කරන්න යාස මගේ අම්මෝ හෙට රැජිනක්. තාත්තා දකින හීනත් කරන්න මං හැබෑවක්. මගේ නමත් ලියවෙනව මැරෙන්න හැමදාමත්. ඔව් මං වෙනස් නෑ අස පිටපතක් වෙන්න. ප්‍රතික්ෂේප මැදින් ගමන කාටත් දැනෙන්න. නෑ මාව මං තරම් කවුරුත් හොඳට දන්න. තරුව නෙමෙයි මටත් ඕනේ හඳක් වගේ වෙන්න. මටත් හීන තියෙනවා ගොඩ දුර යන්න. මං අස නෑ මගේ හීන මග කිනවතන්න. මට ඕනේ මගේ දෛවෙත් මගේ අතින්ම ලියන්න. ඕනේ මට දිය ලංකාවම හොල්ලන්න. විශ්වාසයි මට මාව කවුරු නැතත් මං ගාව. හැමදාම මා දැක හීන තියෙයි නොනිදාම. මං යන්නේ දින දින හීන පස්සෙන් හැමදාම. නෑ නවතින හිතවත් යන ගමනේ කවදාක. කවදාක. නෑ නවතින හිතවත් යන ගමනේ කවදාක. Yeah, boy, තියෙනවා මට යන්න තව ගොඩ දුර යන්න. මම මැරොත් නොමැරි කිසිදා මල්ලි you breathe. ඕනේ මටත් හැබැයි කරගන්න මගේ හීන. ගලපන්නේ හිත ඇතුලෙන් තනුඩම මේ වචන. අතීතේ බලද්දි වර්තමානය ගැන සතුටුයි. මං අද ඉන්න තැනට ආව පාර අඳුරුයි. දිනන්න ලෝකේ හයියක් වෙන්නේ වැරෙන කඳුළුයි. කාට වුණත් හරි ගියොත් හදවතින් මට සතුටුයි. මං වැරදි වැරදි කඳුළ ගානේ පීනුවා හෙන ඈත. ඒ වැරදුන තැන කරගත්ත මං පාඩමක් හැමදාක. එදා පාළු රෑක තනියම මං දැක්ක හීන ගාන. ඇත්තක් වෙලා අද මං එදා දුටු ආසම හීන. මේ 20 වසරට ඉගෙන ගත්ත සමාජෙ ගොඩ පාඩම්. හැම එකම බලන්නේ උඩට යන්න කාව හරිම පාගම්. එන්නේ නෑ අපිට වාරේ කොච්චර බලන් හිටියද කාලේ. මං ආයෙත් ආව හදවත රැඳෙන සින්දුවක් අරන් කාගේත්. මං ආයෙත් ආව හදවත රැඳෙන සින්දුවක් අරන් කාගේත්. මේ. නන්නස්කාරේ නැති වෙලා බොඳ වෙලා හීන. මං යාව ඉන්නේ හීනයත් එක්කම හැම රෑම. බේබි සතුටින් වැටුණු කඳුල ගානේ මං දාව. මට මොන දෙයක්වත් හිටියේ මං විතරයි හැමදාම. මං හැරිලා බැලුවා ඇඳ පටන් ගත්ත තැන. ඔව් පුදුමයි ඇත්තෙන්ම මටත් මං ගැන. මාව උඩට ගෙනාපු උන්ට කරන්නේ ගරු අද. ගේම ගහන්න ඕනේ නම් මරපන් සිතුවිලි රින. කෙරුවට වැඩක් නෑ කාටවත් කියවන්නෙම අද වැරදි. නතර වෙලා බලන් ආස නෑ ඉන්න මමත් වැරදි. පතින් අද ගැරහිලි මේ මට අද හිමි විනය හීනයත් එක්ක අදත් මම තනි වී. මං සිහියෙන් නො සිහියෙන් ගහන්නේ ගේම නිසිසේ. ද කඳුළු ගියෙන් පිට කළේ මං අද රහසේ. තරුවක් වගේ දිලෙවි මමත් ලස්සන දුර අහසේ. මගේ නම දවසක හිතවල රන් අකුරෙන් ලියවේ. ආයුරක් අන්තුවා වඩා අපි බහිද්දි පිටියම භාවනා. හැසිරියන් හරියට ආවනම් උඹ සුළුවට හිතන්න එපා මාවනම්. සාස්පානෙ ගත්තිම පිප්පුවේ නය රෝමෙට හිටියලු ගින්දර හයක්. උඹ නායකයා නෙමෙයි මාරකයා මූ අපේ එක කෙනව නම් මාර බයක්. පහව ගියා වගේ අතීතය ක්‍රියාවෙන් අන්තිම කුචීතය. සෙල්ලමේ නම් මුන් වැඩ්ඩෝ බඩු කර ගහගෙන ඇද්දෝ. ගලනවා කඳුළු මේ කලාපේ අඳුරු එක වගේ හිටියට ගතිගුණ වඳුරු. මත්ද්‍රව්‍ය අපරාධ ජීවිත රුදුරු මේ ශිල්ප හුත්තෝ මේ ඔටෝම වැදුණු. අයින් වෙලා යම පයින් සෙල්ලම ළඟ ළඟ වයින්. පක තමා මට කෙරුවායි ගැලපෙන නම සරපායි. ආන් ආන් මේ බල්ලු බුරයි නිෂ්ඵල ප්‍රහාර එල්ල කරයි. උඹේ බොරදිය මාළුව හොද්ද රසයි මේ හිත්වල අපේ දුක් තාම බරයි. මරණය නියතයි ඔක්කොම බදන් වචන වලින් උඹ දුන්නට වදන්. මේ වදන් පදන් වෙන ග්‍රන්ථ වදන් මං බහින්නේ පිටියට ශිල්ප හදන්. හැඩ කඳ අත ගැව අහු උනේ තව්ව අමුඩේ ගහගෙන මු හොයනවා ගව්ව. ඉහ මොළ රත් වෙන්න මේ වදනව්ව නැති වෙච්ච එක මං උඹලා ඩොහෙව්ව. ඔක්කොම තොගේ මේ ඔක්කොම තොගේ තියාගනින් ඔය ඔක්කොම තොගේ. කිව්වා කිව්වා මූ ලිව්වා කිව්වා මුන් පිනාට තැන තැන බිව්වා කිව්වා. මේ ඔක්කොම තොගේ මේ ඔක්කොම තොගේ තියාගනින් ඔය ඔක්කොම තොගේ. කිව්වා කිව්වා මූ ලිව්වා කිව්වා මූ පිනාට තැන තැන බිව්වා කිව්වා. එනවඩ බඩු අරන් පරිස්සමෙන් මං ගැන ඕන දෙයක් හිතිච්ච දෙන්. දවසක කොහේ හරි හිකිච්ච දෙන් උඹ හොඳින් හෝ නරකින් හැදිච්ච දෙන්. බර අවිසුලු අවි මොනවද ඕන හරක වගේ නෙමෙ ඇවුසුනොත් ගෝන. උඹ මුකුත්ම නොදන්න පත්තිනි නෝන මේ වචන හුත්තෝ මේ කිව්වා වගේ හූන. ෆාස්ට් එක්කලම බාස් රෝමේ කෑව මක බාස්. මං ගව නෑ හුත්තෝ රාස් සමාජයේ අතින් නම් පාස්. මැද පොළ අල්ලගෙන පලයන්ඩ පස්සට ප්‍රාණේ හුරුයි ඩෝ එකෙන්ම අස්සට. හන්දිය හවසට නිකරුණේ බැස්සට පහේ ටොපිය ගත්තෙත් අනේ හුකයි 20ට. ඩබල් එකේ මුව නාව පිය කට ඇරියොතින් එක තැන බාව පිය. සියතට වැටුණ දින් කටු වැකිය මේ පාර අවසානයේ කඳු වැටිය. පලනවා කියන්නේ හනුම වගේ මට පේන්නේ නම් මූ බමුණ වගේ. එක තැන ඉඳගෙන නැමුණ වගේ මට ඉවෙන්ම මේ බව දැනුණා වගේ. වන්නන් එක්කම නැටුමෙන් භාරත වංගුවේ අවදනන් අනතුරු මාරක කොළ 52 මං හාරත. කවුද කවුද මුව දැක්කේ නම් පාරක ගෙනිච්ච නම මූ ගම කෑවා. එක ළඟ අල්ලන් දෙක බෑවා. Count on the producer, the producer. මනකල්පිත තොක්කනන් තොක්ක බොක්කනන් යා. විශාලාව විය මහනුවරත් අද ඇයිද කියා මා දන්නේ නෑ. නාටකයේ තව කොටසක් ඇයිදැයි කියා මන්ද මට තේරෙන්නේ නෑ. කිව්වද නෑ VIP පෝලිං ඉන්නම් මං වගේ දැක්කේ නෑ. බැහැර කරන්නට හදපන් කුණු ක්‍රම අපේ උන්ට මොළ ඇත්තේ නෑ. පොලිස් කාරයොත් සත්තු වගේ හොඳ එකාට දුන්නලු ට්‍රාන්ස්ෆරේ. කාපු බීපු දේවල් දාලා යන්න එපා හිඟන්නගේ පාත්තරේ. පොලිමේ උන්ලට උදව් කරන බොට පිහිටයි බන් රත්නත්තරේ. ඕනම තැනකට ඕනම වෙලාවෙ කඩාපන්න එකයි මාත් කරේ. රැල්ලට වෙනමයි භක්තිය වෙනමයි. හැදුවා නම් පොලිම් දෙකක් හොයා ගන්නවත් නැති වෙයි භක්තිය පොලිමේ ඔය පේන තරම්. බුදුනුත් දුක් වෙයි නිවනෙන් දුක් මඟ දුටුවා නම් මුන් විඳින දුකක්. අනවබෝධයෙන් නිවන් මගේ තොපි ඇස් අරපන් මිථ්‍යාව මරන්. සමා වෙන්න අනේ කොරෝනාව තොට බය නෑ දැන් අපේ යක්ක පැටව්. සොරව්ව වහලා කාපු එකා හරි සතියයි හැමදේම මතක බොලව්. පොලිමක් නෙමේ සමහර තැන් දැක්කාමත් පුදුමයි මෙහෙම රිලව්. පිනට කලින් මේ උන්ට මොලේ තව හැදෙන්න ඕන හරි ක්‍රමේ දියව්. නිහඬව ඉන්නට බෑ මගේ අම්මේ ඇඟේ නහරවල් නලියනවා. ලක්මව වනසපු පාලකයොන්වත් තාමත් අපේ උන්. දිනවා. දැන්වත් මාධ්‍ය නිදහස තියේවි කියලා හිතම රැප් දෙනවා. ගරුත්වයට හරි නීතිය දීපන් සමාජ විරුවව වනසනවා. හැමදාමත් වගේ කාලෙන් කාලෙට මොකක් හරි දෙයක් උඩ එනවා. හාල් පොල් සීනි පිටි තේ කොළ මිල සායම් ගැහිලා යට යනවා. බොඳ වුණු බල තණ්හා ආශාවට එක එක කැටයම් හැඩ වෙනවා. රන් අකුරෙන් නම ලියන්න ඕන උන් නිකන් අයාලේ චොර වෙනවා. බැතිය පිටාරව නුවර හැඩවූ අය පොලිමේ උන් ඇන කොටා ගත්තා අය. බිමට තමා දළදාව වැන්දාය මල් නෙමේ තිබුණේ බිම ඒ ශ්‍රද්ධාව. ඇම් බැක්කෙත් නැති කැටයම් දානව සමහර නාකි මහත්තුරු. හොරු වගේ පොලිම් පනින උන්ට හරියන්නේ පුකට බැටන් පොළු. රැක්කේ ඉතිහාසයේ දළදාව පණ වගේ අපේ ඉතිහාසයේ රජවරු. මුතුන් මිත්තන්ට වැන්දට පව් නෑ පහනක් තියලා නිරතුරු. තනතුරු බල්ලා නෙමෙයි ඔවුන් රැකේ පණ පුදලා ඉහළ රණවිරු. පිළිතුරු කෝ බං අපේ රැහේ උන් සීසී ගඩ විසුණු අයුරු. කඳුලක් ගලනව නේද උඹලාට අහද්දි මේ පොඩි රැප් එක. සබ් එක දීපන් බටන් එක ඔබලා සල්ලි යනවාද උඹලට? අපේ රැහේ උන් මේවා අහලා හැදෙනව සත්තයි නිරතුරු. කන හරහා මොළයට දෙන්නම් මං වදන් ගලයි බං ඔහේ හිටු. නගර සභාවේ සේවකයන් 60 VIP polling දුන්නා. වචන නෑ මචං කියන්න ඒ ගැන ඒකට නම් උඹලට උම්මා. උන්නුත් වඳින්නට ඕනේමයි බං මේ භවයේදී දළදාව. ඊළඟ ආත්මෙ හොඳ තැනකම ඉපදෙන්නට පතනවා මගේ මිතුර. ජීවිත පුදලා රට වෙනුවෙන් දිවි පිදුවේ හදවතින් රණවිරු. උන්ටත් VIP ඕනේමයි නැත්නම් කෝ බං මේ සතුට. සතුටට රට දුන්නා නම් උඹලට වඳින්න වෙන්නේ ප්‍රභාකරන්. වඩාගෙන ගිහින් වැන්දට පව් නෑ පින් කඳ රැස් වෙයි මගේ මිතුරු. රා මනකල්පිත ටොක්ක නං ටොක්ක බොක්ක නං. Yeah. Yeah. Hey, hey, වාරේ වාගේ තානානේ අද නගිනවා සීතලේ හන්තානේ පෙර මතකය සිහිකර උම්මානේ නා වැඩි යන නාදය දැම්මානේ. Hey, එන්න කද මා boy. நீ ஜெயில்ல இருந்து சின்ன காலத்துக்கு ஒரு ரொம்ப மாறிடுச்சு சிரா. Yeah. வந்து பாருடா. Hey, let's go. ලං වෙන්න බැරි තැන ළඟ බොරු අවලාද කටවාල සැතපෙන්න එපා බොරු වාද මැදියම පහුවෙද්දි කුන්ටක නාද වීදි ගණිකාව මැද්දේ දාන්නේ සාද තම හිසට සෙවණ තම අත පමණ ජත වෙන්න හදයි මේකේ ගෝතයෝ අමන දුර සිට ආව නිසා පැහැදිලි ගමන මතකයන් මුසු වුණා සුළඟට හමන මං අවුස්සන් නෑ මතක නම් ගිලා බැස්ස මත්ද්‍රව්‍ය සන්තකේ හොඳටම වැස්ස ගරු කරන්නේ බිරිඳට ප්‍රතිපත්ති රැක්ක විශ්වාස හැමදේම ඇස් දෙකෙන් දැක්කම නැති කාලේ කෝ මේකේ රඟපාපු ලඳ අපතයෝ ළඟ හින්දා සෙල්ලම ගඳ වර්ගය බෝ වෙයිද පරපුර වඳ යක්කු එක්ක හැප්පෙන්න පිස්සුද සඳ ඇඩ හඳ ළඟ තරු අපි මේකේ තනි කළු බොරු නාද එපා තොපේ කේන්දිරිය බලු ළඟ දාලා ගස්සද්දි සෙල්ලම ගොළු වසරට එකයි එක ගැලවෙන බලු දැම වෙන් කරන අසුන් ඉන්නේ සරසවි සිසුන් එන්න නරඹන්න සෑම පැහැදිලි දසුන් දිවිතක රැක ගන්න මව්වරු උතුම් බිය නොවන්න අප සමග එඩිතර පුතුන් ඉන්නේ. සිතුවිලි නවතින්නේ ආසම තැනක අපි ආයේ බෑලා එද්දි පොර කන්නේ පිරිස අතීතය රස කරයි නොමැකෙන මතක රස වැඩි වෙන්න මෙන්න ගෙනාව සෙනික පෙර සිට පවසන කොලාගේ පිරිස ආස හින්දා නේද මග බලන්නේ දෙන්නෙත් නැවතුණු තැන සිට ආරම්භ හනි එක් වෙන්න සෑම මෙන්න බලා ගන්න වෙනස. වෙනස් වෙන ලෝකෙ පස්සේ යනවන හමා විශ්වාස විය යුතුයි තමාට තමා අවංකව හින හෙන පරපුර ළමා ලොකු පොඩි සෑම වෙන ප්‍රමාදයට සමා හදාගන්න හැමදේම වෙන්න ඕන වැරදි වැරදිම මුල කරන් නගිනවා මගදී කාලයක්ම පස්සට හින්දා පෙර වැරදි පන්න ගාලා ගන්න කාලේ ගේම නෑ වැරදි අත මුත්ත කාලේ සිට විස නැසුවේ විසෙන් පාව දෙන්න ගේම මේ කන්ද ගියත් විසෙන් පොර කෑව ගෙඩි කෑව තහනම් ගසෙන් දැල්ල පෙල්ල බේරිලා ආවේ මරු කටෙන් එදී අපතයෝ කරතියම් පොඩි උන් කෝඩු දුර සිට නරඹද්දි සෙල්ලම දෝදු අපි මේක පාර කිව්වේ වෙනකොට මෝදු පිරිස මැද්දේ තනි වෙන්න කරනවා කූඩු නැති තැන පොර වෙලා දගතුන් ලකුණු කරපුවා පස්සට වැහි නැති යකුණු මතකෙට ගත්තා මං අතීතේ මැකුණු පණ පිටි මිනිස්සු මනසින් වැටුණු දෙවියන්ගේ පිට රෑට නින්ද ගියොත් ඇති දුක ළඟ හිටගත ගත්තේ නෑ පැති දැඩි රත් වෙද්දි බලයි පුච්චන්න රොටි අවංකයට අවංකයි ඒකයි අපේ හැටි ඉතින් අල්ලප නාඩි වඳුරන්ට කන්නාඩි පිටිය පුරා බේබදු පාගල මූඩි මේඩ සැප ගන්න වාඩි මේකේ දාන්න එපා ජාඩි සීත භූත බව්වට බා බොන්නේ නෑ බීඩි පරසුවත් ඒගොල්ලෝ අපි දාන්න එපා ලොන්තේ ඔලා ගැන කිව්වොත් කියයි ඉතින් මහ වංසේ එකයි ගැව්වේ තව තියෙනවා පෙන්නන්න අන්තේ මට වැඩක් නෑ ඔබේ අංශේ මෙන්න කුඩු වෙන්න යන්සේ ඇත්ත බුද්ධි කරලා ඇවිදින්නේ බොරුව දැන් තොටිය නීති අතර මේ. පාවෙන්නේ ඔරුව. යට සිට සලකදි හෙළයුඩු මළුව. මොනර කොල්ල විසි වෙද්දි ගැලවෙන්නේ සලුව. මුදලට කරන්න එපා සෙල්ලමේ වමනේ. මෑත කාලේ අපි ගැව්වේ රැඳෙන්න සවනේ. භූතය ඇන ගහ යකාගේ විමනේ. බුදු බණ බුදු ගුණ කරනවා දමනේ. සැනසිල්ලෙන් නිදායිදී ඇහෙනවා සද්දේ. නිම වුණු වගයි 30 වසරක යුද්ධේ. සිතුවිලි හඬයි දැන් බැඳී මුද්දේ. තරුණය බුද්ධි කරා වගේ බට ලන්දේ. අතීතය දනි දැන් දරුවෝ බනි. කුසගින්න දරගෙන මෝයට පනි. පණ දෙන බදාගෙන පස්සෙන් හනි. මංචකේ මාරයා වෙලාව ගනි. රැළ පිටින් දන ගැව්ව දල දෙකේ ඇත්තු. හදිසිය වැඩි වෙදි මෝල් ගහ පත්තු. දිවට දිව ගාලා හිටියේ දිව දෙකේ සත්තු. අනාචාරේ හැසිරෙද්දී දානවා තට්ටු. මාසෝ දිෂ්ටි දැම්ම කරපල්ලා ඉදුල්. අත්ත බිදේ පය බුල්ලෙන් හැම තැනම උගුල්. කොනක ඉඳන් ලෙබ කද්දි මැද්ද හරි ඇඹුල්. කෙරුවා වගේ කියවන්නේ අනුගේ මගුල්. අපි මේකේ හැඩ කරේ පිටිපස්ස තිරය. දිව්‍ය ලෝකේ සමාන වෙනවද නිරය. සෙල්ලම පුවක් වෙන්න අරන් ආව ගිරය. දත කාලා කලකදී ලැබේ ප්‍රතිඵලය. ඒ නිසා සික් වෙලා සින්දු මම දැම්ම. පර ඇදලා බැහැලා ඉන්නේ මීගමු ගැම්ම. ආටෝප රංග කලා නවතමු දැම්ම. මරගතේ ගොඩ වෙද්දි පෑගුණා බැම්ම. මන්ත්‍ර වලට අහුවෙන්න මම බැඳගෙන ඉන්නේ සුරේ. එහෙම කිව්වේ තිස්ස අයියලා හරිචන්ද පුරේ. හඬ ඇහෙද්දි ඇස් වහගෙන කොල්ලෝ කියයි හුරේ. උතුරු දකුණ මාරු වෙන්න මෙන්න ගුටි මුරේ. අපි සෙල්ලමේ කඩි දැන් නටන්නේ කාවඩි. මధు විත කට ගාලා කොල්ලෝ උඩ පණි. ඇස් වහගෙන නානි බොලා අපි ගැන දනි. ගෑනු වගේ වට වෙලා නැති තැන බනි. මුළු ගමයි තනි මමයි අපිත් වැරදි කෙරුවා තමයි. මගේ ඇසුර ගැන කිව්වොත් මහා මුහුදට සමයි. ඉතින් අසමාන චරිත මට වෙනවද සම. මම බැයිලා හිටියා ගාලා ගියේ රැව් දෙන්න නම. The hottest producer with the hottest beat, Nigel Morel. සෙල්ලමේ නවතින්නේ ආසම තැනක. අපි ආයේ බැහැලා එද්දි පොර කන්නේ පිරිස. රස කරයි නොමැකෙන මතක. රස වැඩි වෙන්න මෙන්න ගෙනාව සෙනික. පෙර සිට පවසන්නේ බොලාගේ පිණිස. ආස හින්දා නේද මග බලන්නේ දෙන්නෙත. නැවතුණු තැන සිට ආරම්භ මොහනික. එක් වෙන්න සෑම මෙන්න බලා ගන්න වෙනස. Hey. හන්දියේ ඉඳන් ඉදි වන්දිය දැක්කේ අනතුරු බහුලයි මැල්ලුම් බොක්කේ. මරසින මරාල මදි මාවත්තේ තියෙනවා නම් බඩු දෙන්නකෝ අක්කේ. දවසම නූලෙන් කපනවා ගාන මිතුරන් එනකම් බලනවා මාන. දුර සිට දැක්කම පැහැදිලි මූණ කුරු විට දුම්බර පල්ලන් සේන. Hey, yo, 2025 Sinhala rap.